අයිබෝවන් හිතවත් දෙමව්පියනි මට අවසර දෙන්න ඔයගොල්ලෝ ඔක්කොම ආදරෙන් පිළිගන්න මගේ YouTube නාලිකාවට. අද මම හිතන් ඉන්නේ ගැහැණු දරුවන්ට සුවිශේෂී වූ රෝගී තත්ත්වයන් කිහිපයක් ගැන කතා කරන්න. එක රෝගී තත්ත්වයක් තියෙනවා ලේබියල් ඇඩ්හිෂන් කියලා. ඊළඟට අපි කතා කරමු කන්‍යා පටලය සිදුරු නොවි කන්‍යා පටලෙන් සම්පූර්ණ යෝනි මාර්ගයේ වැහිලා තියෙන අවස්ථාව. අපි තව බලමු ගැහැණු ළමයින්ගේ මුත්‍ර කරන මුත්‍ර විවරය එළියට නෙරලෙනවා නම් ඒ මොකක්ද කියලා ඒකට කියන්නේ යුරිත්‍රල් ප්‍රොලැප්ස් කියලා. සමහරක් ගැහැණු ළමයින්ගේ කන්‍යා පටලයේ අමතර පොඩි පොඩි පටල තියෙනවා. ඒක වඩා අපි කියනවා හයිමනල් ටැග්ස් කියලා. මම අඳුනලා දෙන්නම් මම කවුද කියලා. මගේ නම කස්තුරි. මම ළමා ශල්‍ය විශේෂඥ වෛද්‍යවරයෙක්. දැන් ප්‍රථමයෙන්ම මේ ශල්‍ය රෝග ගැන දැනගන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් වටපිටාව දැනගත්තා නම් හැමෝටම වඩා පැහැදිලි කරගන්න පුළුවන් වෙයි. ගැහැණු දරුවන්ගේ මුත්‍ර මාර්ගයයි ප්‍රජනන මාර්ගයයි වෙන වෙනම තියෙන්නේ වෙන වෙනම තමයි එළියට විවර වෙන්නේ. හැබැයි මේ දෙක විවර වෙන්නේ එකිනෙකට බොහෝම ළඟ සිදු දෙකකින්. මේ විවර දෙකම අර පිරිමි ළමයින්ගේ මුත්‍ර වාහිනී විවරය වගේ හරීම සියුම්, හරිම සංවේදී. ඒක නිසා මේකට යම් ආරක්ෂාවක් ඕන වෙනවා. ඒ ආරක්ෂාව සපයන්නේ යෝනි විවරය වටා මහා යෝනි තොලයි, ඒ කියන්නේ ලේබියා මේජෝරා, කුඩා යෝනි තොලයි, ඒ කියන්නේ ලේබියා මයිනෝරා කියන පටක දෙකෙන්. මේකෙන් මහා යෝනි තොල යෝනි කුහරයයි මුත්‍ර කුහරයයි බගමණියයි තුනම වහගෙන ඒක ඇතුලේ තියෙන කුඩා යෝනි තොලත් වහගෙන ඉන්නවා. කුඩා යෝනි තොලෙන් කරන්නේ යෝනි මාර්ගයේ විවරයයි මුත්‍ර මාර්ගයේ විවරයයි වහගෙන ඉන්නේ. දැන් මේ දෙකෙන් මහා යෝනිතොල දැඩි ඒකේ ටික කාලයක් යනකොට කෙස්සෙනවා. ඒක තමයි එළියට නිරාවරණය වෙලා තියෙන්නේ. කුඩා යෝනිතොල තියෙන්නේ මහා යෝනිතොල ඇතුලේ. ඒක තෙත සහගතයි. ඒක සියුම්. ඒකෙන් ඊට වඩා සියුම් මුත්‍ර මාර්ගයේ විවරයයි යෝනි මාර්ගයේ විවරයයි වහගෙන ඉන්නේ. දැන් ඔයගොල්ලෝ මේ දෙක දැටෙන රූප සටහන් වලින් ඔක පැහැදිලිව තේරෙනවා. මම මේක ගැන වැඩිපුර කතා කරන්නේ අපි කතා කරන්න යන ලේබියල් ඇඩ්හිෂන් කියන එක මේකට ගොඩක් සම්බන්ධ වෙනවා. දැන් මේ කුඩා යෝනි තොලයි මහා යෝනි තොලයි යෝනි කුහරයේ වටේ තියෙන පටල ඔක්කොමයි ගැහැණු ළමයින්ගේ හරිම සංවේදී ඒගොල්ලොන්ගේ ගැහැණු හෝමෝනය ඊස්ට්‍රජන් වලට. ඇත්තටම ඊස්ට්‍රජන් නැත්තම් මේවයි ප්‍රමාණාත්මකව මේක හැදෙන්නෙත් නැහැ. පළවෙනි මාස 6 තුළ අම්මගෙන් ඉපදෙනකොට හම්බෙච්ච ඊස්ට්‍රජන් ටික ඇඟේ තියෙන හින්දා මහා යෝනිතොලෙයි කුඩා යෝනිතොලෙයි වර්ධනය වීම හොඳ තත්ත්වේ තියෙනවා. හැබැයි මාස 6 පැන්නම ආපහු වැඩි වී පැමිණෙනකම් ගැහැණු දරුවන්ට ලොකු ඊස්ට්‍රජන් සාන්ද්‍රණයක් හම්බෙන්නේ නැහැ ඇඟේ. ඒක නිසා ලේබියා මේජර් එකටයි ලේබියා මයිනර් එකටයි අවශ්‍ය විදියට වැඩ කටයුතු කරගන්න අමාරු වෙනවා. මොනෝම හරි කාරණයකින් කුඩා යෝනිතොල තුවාල වුණොත් මේ දෙක එකට ඇලවෙන්න පුළුවන්. මේ දෙක එකට ඇලවුණොත් යෝනි මාර්ගයේ කුහරයයි මුත්‍ර මාර්ගයේ කුහරයයි සම්පූර්ණයෙන්ම වැහෙනවා. මෙන්න මේ වැහෙන එකට අපි කියනවා ලේබියල් ඇඩ්හිෂන් කියලා. දැන් මොන වගේ කාරණාද මේකට තුවාල වෙන්න පුළුවන්? දැන් ඔයගොල්ලෝ දන්නා ඇති චූටි ලදරු කාලේ ගුද මාර්ගයයි යෝනි මාර්ගයයි අතරේ ලොකු ඉඩක් නැහැ. අසුචි පිට කිරීමේ ආබාධ තියෙන. ගොඩක් වෙලාවට මලබද්ධය, සමහරක් වෙලාවට දියර සහගත විදියට අසුචි පිට වෙනකොට ඒ ගුද මාර්ගයේ වටේ අසුචි තැම්පත් වෙලා කසන ගතිය වෙන්න පුළුවන්. ඊට අමතරව තෙතමනේ රැඳුනොත් දිගට පාවිච්චි කරන නැපි තුවාහින්දා දිලීර විස බීජ, කැන්ඩිඩා විස බීජ, එහෙම නැත්නම් අපි කියන නැපි රෑෂ් වෙන්න පුළුවන්. දැන් මෙන්න මේ කාරණා හින්දා මේ ළමයා මේක ස්පර්ශ කළා. නැත්නම් ඒ ආසාදනයේ පැතිරිලා කුඩා යෝනික තොලට හානි වුණොත් අන්න ඒක හේතු වෙනවා කුඩා යෝනික තොල් දෙකකට ඇලිලා සම්පූර්ණ මාර්ගයෙන් වැහෙනවා. කලාවට මේක හොයා ගන්නකොට යෝනි මාර්ගය සම්පූර්ණ වගේ වැහිලා චූටි හිලක් තමයි තියෙන්නේ මුත්‍ර පාස්යෙන්. ඊට අමතරව මේක වැහෙන්න ගත්තම එකතු වෙන මුත්‍ර වලින් අර ඇමෝනියා කන්ටෙන්ට් එක වැඩි හින්දා කසන්න අරගෙන එන්න වැඩි වෙවි යනවා. මේක නිසා මුලදී සුළුවට පටන් ගත්ත ඇලවීම එකපාරටම සම්පූර්ණ මාර්ගෙම වැහෙන්න පුළුවන්. ඔන්න එතකොට තමයි ගොඩක් වෙලාවට අම්මලා තාත්තලා මේක දකින. දැන් මේක හරිම ලාමින් හරි බය හිතෙන වැඩක්. මේ හොඳට හිටිය ළමයාගේ දැන් මුත්‍ර මාර්ගයේවත් යෝනි මාර්ගයේවත් පේන්නේ නැහැ. ඉතින් අපේ ළඟට එන්නේ අම්මලා ආච්චිලා අඬාගෙන. ඉතින් ඇත්තටම මේක කලබල වෙන්න ඕන කාරණයක් නන් නෙවෙයි. ඒතකොට දැන් මම මුලින් කියවනේ ඊස්ට් නිසයි කියලා මේක ඇලවුනේ.
ඉතින් අපිට කරන්න තියෙන්නේ අම්මලා තාත්තලා දැනුවත් කරලා ඊස්ට්‍රජන් ටිකක් ආලේපනය කරන එක. හැබැයි ඊස්ට්‍රජන් ආලේපනය කරනකොට මූලික දැනුමක් අවශ්‍යයි. මොකද ඊස්ට්‍රජන් දිගටම ආලේප කරොත් එහෙම ළමයට ඊස්ට්‍රජන් ඇඟට ඇතුල් වෙලා එතන ඒ වටේ කළු පාට වෙන්න පුළුවන්, මයිල් වෙන්න පුළුවන්, ගොඩ කාලයක් පාවිච්චි කරොත් ඒරු හිටන් මෝදු වෙන්න පුළුවන්. මෙහෙම ඇරුණා නම් අපේ ප්‍රශ්න විසඳනයි කියලා හිතන්න බෑ. මොකද එක සැරයක් ඇල්ලෙච්චින්ද ආපහු ඇලෙන්න හරි සම්භාවිතාවක් තියෙනවා තමන්ගේ ඇඟේ ආපහු ඊස්ට්‍රජන් ටික හැදෙනකම්. ඉතින් ඒක නිසා විටින් විට මේක පරීක්ෂා කරන්න. ඊළඟට අපි කතා කරමු මුත්‍ර මාර්ගය ගැහැණු දරුවන්ගේ එළියට නිරලන කාරණේ අපි කියනවා යුරිත්‍රල් ප්‍රොලැප්ස් කියලා. මේකත් අර ඊස්ට්‍රජන් අඩු කාරණේ හින්දාම තමයි වෙන්නේ. ගොඩක් එයා තටමනවා නම්, කහිනවා නම්, බඩේ ප්‍රෙෂර් එක වැඩි වෙන එකත් එක්ක මුත්‍ර මාර්ගයේ ඒ ශ්ලේෂ්මල පටලය එළියට එන්න පුළුවන්. එළියට ආවම මේක මලක් වගේ තියෙනවා. ඒක වේදනාත්මකයි. හැබැයි මුත්‍ර පාස් කරන එක සාමාන්‍යයෙන් නවතින්නේ නැහැ. වැඩි විය පැමිණෙන ඉස්සෙල්ලා අපි මේක කලාතුරකින් තමයි දකින්නේ. ඉතින් මේකෙදී අපි කලබල වෙන්නේ නැහැ. හැබැයි අපි ඒක ප්‍රොලැප්ස් එක තියෙනකන් අපි කියනවා මෙයාට මුත්‍ර පාස් කරනකොට වතුර බේසමක වාඩි වෙලා මුත්‍ර පාස් කරන්න. එතකොට වේදනාව අඩුයි. ඊට අමතරව ඊස්ට්‍රජන් අර මං කිව්වා වගේ සමාන 3-4ක් උදේ හවස ගන්නකොට හැබැයි කලාතුරකින් අපි දැකලා තියෙනවා එන්නේ මේක වැඩි වෙන කට්ටියට අපිට වැඩිපුර එළියට ආපු පටලය ඔපරේෂන් කරලා අයින් කරලා මහන්න වෙන්න පුළුවන්. මේත් එක්කම අපි සලකලා බලන්න ඕන යෝනි මාර්ග විවරයේ තියෙන අනිත් පටලය. ඒක තමයි කන්‍යා පටලය. දැන් කන්‍යා පටලය කලල අවස්ථාවේ සම්පූර්ණයෙන් වැහිලා තියෙනවා. බබා හම්බෙන්න ලඟ වෙලා තමයි කන්‍යා පටලයේ සිදුරක් ඇති වෙන්නේ. මේ සිදුර සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක් විතර තියෙනවා. ඒ වටේ ධාරයක් තියෙනවා. ඉතින් පහු කාලේ අපි ගොඩක් සාකච්ඡා කරන කන්‍යා පටල තමයි මේක බඩපත් වෙන්නේ. දැන් අද අපි කතා කරන්නේ කන්‍යා පටලයේ සම්පූර්ණයෙන්ම ඇරිලා නැත්තම්. ඒකට කියන්නේ අපි ඉම්පර්ෆෙක්ට් හයිමන් කියලා. මේක ප්‍රශ්නයක් වෙන්නේ නම් පළවෙනි සුද්ධ වීමත් එක්ක. කන්‍යා පටලයේ එළියට නිරලා රසීමිත වේදනාවක් ඇවිල්ලා ගොඩක් කලාවට ඒකතු වෙන රුධිරය පැසවන්න පුළුවන්. ඉතින් එතකොට අපි කරන්නේ එතන සිදුරු කරලා වැඩිපුර තියෙන පටල ටික අයින් කරනවා. අපි කියන්නේ ක්‍රෝෂියට් ඉන්සිෂන් and ඩීරූෆින් කියලා. ඒත් එක්කම කන්‍යා පටලයේ සමහරක් කලාවට ඉතුරු වෙච්ච අවශේෂ පටල තියෙනවා. අපි කියන්නේ හයිමනල් ටැග් කියලා. මේක ටිකක් කරදරයි. මොකද මේක ශ්ලේෂ්මල පටලයක්. ශ්ලේෂ්මල හැදෙනවා, එන්න ලොකු වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දැන් මම කිව්වා විදිහට ඔයගොල්ලන්ට තේරෙනවනේ ලේබියා මේජෝර එකෙනුයි ලේබියා මයිනෝර එකෙනුයි මුත්‍ර මාර්ගයයි යෝනි මාර්ග විරයි වැහිලා තියෙන්නේ. ඔය හයිමනල් ටැග් එක හැදෙන ගත්තම ඒක හැදිලා ලේබියා මේජෝර එකෙන් එළියට එන්න පුළුවන්. එළියට ආවම අර ඒකේ හැදෙන ශ්ලේෂ්මන් එළිය ගෑවෙන්න පුළුවන්, සෙවල වගේ ඉන්න පුළුවන්. අනික අඳින ඇඳුම් අපිරිසිදු වෙන්න පුළුවන්. ඒ නිසා මේක කරදරයක්. අපි මේක දැක්කොත් අයින් කරනවා. තව අපි දකින එකක් තමයි යෝනි මාර්ගයෙන් ශ්‍රාවය යන්නේ. යෝනි මාර්ගයෙන් එන ශ්‍රාවය ගඳ නැත්තම්, ලේ නෙවිනම්, හැරව නෙවිනම් ඒක ගොඩක් වෙලාවට ටික කාලයයි ඒක ඉබේම නැති වෙනවා. අපි කලබල වෙන්නේ ලේ සහ හැරව යෝනි මාර්ගෙදි කියනවනේ. ගොඩක්ම සම්භාවිතාව තියෙන්නේ ඕගොල්ලෝ කාටවත් හිතා ගන්න බැරි කාරණා. ඒක තමයි ෆොරින් බොඩිස් තියෙන්න පුළුවන් යෝනි මාර්ගයේ. චූටි පෙබල්ස් වගේවා, එහෙම නැත්නම් චූටි හෙයා පින් වගේවා යෝනි මාර්ගයේ දාගෙන අපි දැකපු අවස්ථා ගොඩාක් තියෙනවා. ඒ වගේ දාගන්න ඒ ළමයාම තමයි. එයාගේ තියෙන කුතුහලයටයි. හැබැයි ඉතින් අපි මෙහෙම කෙනෙක් අපේ ළඟට ආවොත් අපි අනිවාර්යයෙන්ම හොයනවා මේක වැඩිහිටියෙක් සම්බන්ධලා වෙච්ච සෙක්ෂුවල් ඇබියුස් තත්ත්වයකක්ද කියලා. ඉතින් යෝනි මාර්ගයේ ඒ ෆොරින් බොඩි එක අයින් කරාම හරියනවා. හැබැයි ගොඩක් වෙලාවට ඒතර අපිට කැමරාවක් දාලා වැජයිනස්කෝප් කැමරාවක් දාලා සම්පූර්ණ යෝනි මාර්ගයෙන් පරීක්ෂා කරන්න වෙනවා. ඉතින් අදට මම ඔච්චරයි කතා කරන්නේ. සමරියක් හැටියට ආපහු කියනවා නම් යෝනි මාර්ගයයි මුත්‍ර මාර්ගයේ විවර දෙකම ඇඟෙන් බාහිර පරිසරයෙන් වෙන් වෙලා තියෙන්නේ මහා යෝනි තොලයි කුඩා යෝනි තොලයි. කුඩා යෝනි තොලින් අවශ්‍ය ආරක්ෂාව සපයනවා මුත්‍ර වාහිනිය කුහරයටයි යෝනි මාර්ගයේ කුහරයටයි. ඒ සමහරක් කාලවලට විශේෂයෙන්ම ඊස්ට්‍රජන් හැදෙන්න ඉස්සෙල්ලා පුළුවන් ගැටලු වලට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඒ ගැටලු අතර එකක් තමයි අද අපි කතා කරපු ලේබල් ඇඩිෂන් එක. යුරිත්‍රල් ප්‍රොලැප්ස් එක එන්න පුළුවන්. කන්‍යා පටලේ වැහිලා තිබුණොත් ඒක ඉතින් කොහොමද විසඳන්න ඕනේ? බොහොම ස්තුතියි සාවධානව ශ්‍රවණය කරගෙන හිටියට. ඉතින් ඔයගොල්ලන්ටගේ අදහස්, ඔයගොල්ලන්ගේ කමෙන්ට්ස්, ඔයගොල්ලන්ගේ ක්වෙස්චන්ස් මගෙන් අහන්න. මම පුළු විදිහට උත්තර දෙන්නම්. ඊළඟ දවසෙත් අලුත් මාතෘකාවක් එක්ක හම්බ වෙනකම්
ඔයගොල්ලෝ ඔක්කොටම සුබ දවසක් වේවා.